ක්‍රිමිනල් ලෝ එහෙමත් නැත්නම් අපරාධ නීතිය සම්බන්ධව හදාරන්න ඉදිරියට ඉගෙන ගන්න බලාපොරොත්තුවෙන් හිටපු ඔයාලට ඔන්න ශ්‍රී ලංකා පදනම් ආයතනය විසින් අපරාධ නීතිය සම්බන්ධ උසස් ජාතික ඩිප්ලෝමා පාඨමාලාව හඳුන්වලා දීලා තියෙනවා. 2025 අවුරුද්දට මේ සඳහා ඇප්ලිකේෂන් බාර ගන්නවා. ඔයා ත්‍රිවිධ හමුදාවේ සේවය කරන කෙනෙක් නම්, එහෙම නැත්නම් ශ්‍රී ලංකා පොලිසියේ සේවය කරන කෙනෙක් නම්, රේගුව එහෙම නැත්නම් බන්ධනාගාර දෙපාර්තමේන්තුව වගේ ආයතනයක සේවය කරන රජයේ නිලධාරියෙක් නම් විශේෂයෙන්ම ඔයාට අපරාධ නීතිය සම්බන්ධව හැදෑරීමට උනන්දුවක් දක්වන ඕනෑම වයසක කෙනෙක්ට, ඒ කියන්නේ උසස් පෙළෙන් පස්සේ ඔයාට උසස් පෙළට S3ක් තියෙනවා නම්, සාමාන්‍ය සාමාර්ථ 3ක් තියෙනවා නම් උසස් පෙළ විභාගයට මෙන්න මේ අපරාධ නීතිය සම්බන්ධ උසස් ජාතික ඩිප්ලෝමා පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන් ශ්‍රී ලංකා පදනම් ආයතනය පවත්වන. විශේෂයෙන් මේ පාඨමාලාවේ විශේෂ ක්ෂේත්‍රයේ විදිහට අපරාධ නඩු විධිවිධාන සංග්‍රහය, දණ්ඩ නීති සංග්‍රහය, සාක්ෂි නීතිය, ඇප නීතිය වගේ දේවල් සාකච්ඡා කරනවා. ක්ෂේත්‍රයේ ප්‍රවීණ ඇදුරු මඩුල්ලක් විසින් ශ්‍රී ලංකා පදනම් ආයතනයේ රුපියල් 72,600ක වගේ මුදලකට තමයි මේ උසස් ජාතික ඩිප්ලෝමා පාඨමාලාව ඔබට හදාරන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕන රජයේ පිළිගත්ත ආයතනයක් විදිහට, රජයේ ආයතනයක් විදිහට ශ්‍රී ලංකා පදනම් ආයතනයෙන් මේ පාඨමාලාව සඳහා ඔබට වාරික 3කින් මෙම පාඨමාලා ගාස්තුව ගෙවා නිම කරන්නත් අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් පාඨමාලාව හා සම්බන්ධ වෙන්න කැමති ඕනම කෙනෙක්ට අවස්ථාව තියෙනවා. අපරාධ නීතිය සම්බන්ධව දැනගන්න, ඉගෙන ගන්න HND in Criminal Law මේ පාඨමාලාව හා සම්බන්ධ වෙන්න. මේ දැන් තිරේ දාන විස්තර සහ ඒ අංක වලට දුරකථන ඇමතුමක් ලබා දීලා ඔයාට ඒකේ පාඨමාලාව හා සම්බන්ධ වෙන්න පුළුවන්, ඇප්ලිකේෂන් එක ලබා ගන්න පුළුවන්, අපරාධ නීතිය සම්බන්ධයෙන් හදාරන්න පුළුවන්..